वेलकम बैक। डॉक्यूमेंट्स नीड टू रजिस्टर एज एन इंडिविजुअल सेलर ऑन पेनी पेनी के वाला इंडिविजुअल सेलर के विधिट रजिस्टर विद दी ओन करना डॉक्यूमेंट्स मुनाद के मैं वीडियो के पता करना ओन करना डॉक्यूमेंट्स तुनाक तीन ये तुम तो मम इतना डिस्कर तीन गवर्नमेंट इश्यू कर आईडी का कोई प्रूफ ऑफ एड्रेस अड्रस प्रूफ करना डॉक्यूमेंट बैंक वेरिफिकेशन डॉक्यूमेंट बैंक अकाउंट वेरीफाई करना डॉक्यूमेंट मम्मी खाली कथा कर पलवी गवर्नमेंट इश्यू आईडी गवर्नमेंट इश्यू कर आईडी एक मिन्न मेतन लिस्ट तुने मोन पावित पुलवा नेशनल आईडी एक पावित पुलवा एक खट्टी हालतिब सिंघल आईडी एक प्रश्न दिखे सिंघल आईडी एक्सेप्ट करना वाल मेतन दिनगण ने नेशनल आईडी की तीन अड्रस बैंक स्टेटमेंट की तीन आईडी आईडी सेम बैंक स्टेटमेंट दिन अड्रस सेम नेशनल आईडी के दिन अड्रस इट पे तब ड्राइवर्स लाइसेंस पाविचन पुलवां पासपोर्ट पाविचन पुलवां मे गवर्नमेंट इशू आईडी विधि मिथन मम इमेजेस तुनाक दाला तीन मिथन नेशनल आईडी इट पे मम्मी अभी अपलोड करा दी कहमद अपलोड करा उन्होंने गाइडलाइंस मनोद के अंतिम कथा करना मे वीडियो के मम मिथन मेन कर लीरने नेशनल आईडी मिथन पासपोर्ट इतना पासपोर्ट इतना मित्र ड्राइवर्स लाइसेंस इतने का पावचन पुलवा इट पे देवनी डॉक्यूमेंट तम योनी प्रूफ ऑफ एड्रेस एड्रेस प्रूफ करना डेंगे एड्रेस प्रूफ करना डॉक्यूमेंट मेकिंग इकमा यूटिलिटी बिल की अभी मे यूटिलिटी बिल वाटर इलेक्ट्रिसिटी लैंडलाइन फोन वगे दीवा पावचन पुलवा अनेक मैं मे डीटेल सरती पेनी ऑफिशियल वेबसाइट की इतना बोरी मे रिलायबल इनफॉरमेशन यूटिलिटी बिल दी मेक मस तुनगड वाला परण विस तुनगड खाली गति का वाल अपलोड कर दी इट पे मे यूटिलिटी बिल नेम सह एड्रस पेनी रजिस्टर वेदी दुन नेम एड्रस वेदी एक मत समार एक विना अड्रस मे डेन पेनी के रियल अड्रस डेंग तिना दिदर ने विनता इना इतकोट तिना दीनते नम इना अड्रस नम सेम अड्रस सेम इतकोट इवे प्रश्न तिना बरी वागे नमट मेहमे यूटिलिटी बिल नेम आप ऑप्शन प्रूफ ऑफ एड्रेस दिन मम्मी कथा करना मिथन कथा कर मिथन मे मम्मी तीन मिथन वोटर बिल तीना मिथन इलेक्ट्रिसिटी बिल तीना मिथन लैंडलाइन इक्के बिल तीना मेहम यार इक्कीना एक्सपीरियंस विना संहार कट्टेना इलेक्ट्रिसिटी बिल इला एक्सेप्ट कर हाकिल इतकोट यदाब की प्रश्न हाकिन एक्सेप्ट विन पुलवा इतकोट विन समहार एक्सेप्ट विना एक्सपीरियंस मम्मीतन कीलती इला अट दीन एग्जापल इतकोट अट एक्की अड पुलवा बर इलेक्ट्रिसीटी बिल एक्सेप्ट कर लैंडलाइन ट्रई कर बंट पुलवा मेहम एट ट्रई कर लगे नम मेम यूटिलिटी बिल हेमो वाट इलाइन ऑप्शन बैंक स्टेटमेंट बैंक स्टेटमेंट वाट बैंक रिक्वेस्ट कर रु पुलवाम इको फिजिकली मैं हार्ड कॉपी का क्रिएट वाट गण पुलवाम इतकोट एक मंगदी एम चार्जिया गण्ना वाट समय बैंक ऑनलाइन में रिक्वेस्ट करना पुलवाम इक गण पुलवाम अनिवार्य मेक मेकअप थ्री मंथ्स ओल बेह अनीत कलिंकवागे मेके बैंक स्टेटमेंट नेम अड्रस वाल पेनी रिजिस्टर बेदी दुना ये सामान इट पे तुंगनी अट रिजिस्टर बेदी ओनक डॉक्यूमेंट्स तो मेकतम बैंक वेरिफिकेशन डॉक्यूमेंट बैंक अकाउंट वेरीफाई करना डॉक्यूमेंट मेकट
මේකටත් බැංක් ස්ටේට්මන්ට් එක දෙන්න දෙන්න ඕනේ. එතකොට එක්කෙනෙක්ට ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන් අපි කලින් එකට ඒ කියන්නේ මෙතන ප්‍රූෆ් ඔෆ් ඇඩ්‍රස් එකටත් යුටිලිටි බිල් එක නැත්තම් බැංක් ස්ටේට්මන්ට් එකම දුන්නා නේද කියලා. ඌ ප්‍රශ්නයක් නැහැ මෙතනත් ඒ දෙකටම ඒ කියන්නේ ඇඩ්‍රස් වෙරිෆිකේෂන් එකටයි බැංක් වෙරිෆිකේෂන් එකටයි දෙකටම සෙපරේට්ලි බැංක් ස්ටේට්මන්ට් එක අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. එතකොට ඔයා මෙතන බැංක් වෙරිෆිකේෂන් එකේදී ඔයා අප්ලෝඩ් කරද්දී බැංක් ස්ටේට්මන්ට් ඔයාලා මේන්ලි මෙතන කන්සර්න් කරන්න ඕනේ මේ ඩොකියුමන්ට් එකේ බැංක් account number එක visible වෙන්න ඕනේ. අනිත් එක ඔයාගේ full name එක visible වෙන්න ඕනේ. එතකොට ඒවා මම ඊළඟට guidelines කියනවා. ඒක යටතේත් මම කියනවා ඒ බාර සමහරකට ඔයාගේ මොකක් හරි shadow එකක් වගේ දෙයක් ඉඳලා ඒ ටික පේන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට එහෙම වෙන්න දෙන්න එපා. මේක අනිවාර්යෙන් visible වෙන්න ඕනේ. අනිත් එක බැංක් statement එකත් කලින් කිව්වා වගේම past 3 months වල ගත් එකක් වෙන්න ඕනේ. ඊට වඩා පරණ වෙන්න බෑ. හරි මේ ටික තමයි අපිට ඕන මේන් ડોකියුමන්ට්ස් ටික. ඊට පස්සේ මම කියන්නම් මේ ડોකියුමන්ට්ස් අප්ලෝඩ් කරද්දී අපි කන්සර්න් කරන්න ඕනේ ගයිඩ්ලයින්ස් ටික. ඔයාලා මොකක් හරි එහෙම ડોකියුමන්ට් එකක ඔයාලා ගොඩක් වෙලාවට ස්මාර්ට්ෆෝන් එකේ ෆොටෝ එකක් අරගෙන තමයි අප්ලෝඩ් කරන්නේ. එතකොට මේ ඒ අදාළ පේපර් එකේ හරි ID එකේ හරි මොක හරි කෝනර්ස් හතර විසිබල් වෙන්න ඕනේ. මොකද එතකොට තමයි එයාලා කන්ෆර්ම් කරගන්නේ අදාළ මේ ડોකියුමන්ට් එකේ මේක තමයි මෙච්චරයි තමයි තියෙන්නේ. තව කොහෙවත් එයාට මිස් වෙලා නැහැ කියලා. මං හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. මම එක්සැම්පල් එකක් විදියට කිව්වොත් එහෙම. මෙතන ID එක කියලා හිතන්න. මෙතන ID එකේදී ඔයාලගේ මෙන්න මේ කෝනර්ස් හතර පේන්න ඕනේ ෆොටෝ එක ගනිත්. ඒක තමයි එතන කියන්නේ. එතකොට එයාලට ෂුවර්. එතකොට මේ ටික තමයි අදාළ මේ ෆොටෝ එකට අයිති වෙන්නේ කියලා. අනිත් ගයිඩ්ලයින් එක තමයි මේක ෆුල් සයිස් වෙන්න ඕනි. ඉමේජ් එක ක්‍රොප් කරලා තියෙන්න බෑ. ඒ කියන්නේ ඔය ෆොටෝ මේ ෆොටෝ එකක් අරගෙන එහෙම ෆොටෝ එකක් අරගෙන හිතන්න දැන් මෙන්න මේක මම මේ ඉන්ටර්ටේන් සාම්පල් එකක් විදියට ඔයාලා පෙන්වන්න ගත්තා. දැන් ඔයාලට තේරෙනවා ඇති මෙතන මේ ක්‍රොප් කරලා වගේ දෙයක් මෙතන මට හිතන විදියට මෙතන තියෙනවා. එතකොට ඒ කියන්නේ මේ ඉමේජ් එක ෆුල් සයිස් නෑ. ඒ කියන්නේ මොකක් හරි සම් ඉන්ෆෝමේෂන් ආ මිසින්. මෙතන මේ පැත්තේ මේ තව ටිකක් පේන්නේ නැහැ. ඒකින්ද එහෙම වෙන්න දෙන්න එපා කියන එක කියන්නේ මෙතන. ඊට පස්සේ පුළුවන් තරම් හයි ක්වලිටි එකෙන් තියෙන ඉමේජ් එකක් වෙන්න ඕනේ ඔයාලා ගනිද්දී. ගොඩක් අර පරණ ෆෝන් වලින් ගන්නවා නම් එහෙම පොඩ්ඩක් කන්සර්න් කරන්න ඒකේ ක්වලිටි එකත් බලපානවා. නැත්තම් එයාලට අදාළ ඉන්ෆෝමේෂන් කියව ගන්න බැරි වෙලා ඔයගේ මේ රිජෙක්ට් වෙන චාන්ස් එකක් තියෙනවා. ඊට පස්සේ අනිත් එක මෙතන මම අර කලින් කිව්වත් වගේ හැම පීස් ඔෆ් ඉන්ෆර්මේෂන් එකම ડોකියුමන්ට් එකේ තියෙන විසිබල් වෙන්න ඕනේ. මොකක් හරි හේතුවක් ඉඳලා ඔයා හිතන්න ඔයා ගන්න බල්බ් එකට පිටුපාලා කියලා එහෙම නොත් එහෙම ඔයාලට ඒකේ ෂැඩෝ එක වැටෙනවා. ඒතකොට සමහර තැන් පේන්න නැති වෙන්න පුළුවන්. මම එක එක්සැම්පල් එකක් විතරයි කිව්වේ. සමහර මොකක් හරි තව හේතුවක් ඉඳලා ડોකියුමන්ට් එකේ පේන්න නැති වෙන්න පුළුවන්. එතකොට ඒකත් හොඳට බලන්න. අප්ලෝඩ් කරන කලින් ඔක්කොම ඉන්ෆෝමේෂන් දැන් එක්සැම්පල් එකක් විතර මෙතන මේ මෙන්ෂන් කළාම තියෙනවා බැංක් account number and full name එක පේන්න ඕනි කියලා. එතකොට බැංක් ස්ටේට්මන්ට් එක අප්ලෝඩ් කරන්න කලින් ඔයා මේක ෂෝ කරගන්න මේ account number එක පේනව නේද කියලා. අන්න ඒ විදිහට. හරි මේ ටික තමයි අද වීඩියෝ එකෙන් කතා කරේ. පේනිය එකට ඔයා register වෙද්දී ඉන්ඩිවිජුවල් සෙල්ලර් කෙනෙක් විදියට ඩිරෙක්ට් පින් කරද්දී රෙජිස්ටර් වෙද්දී ඔයාලට ඕන කරන ડોකියුමන්ට්ස් මොනවද කියලා මං පේනිය account එක වෙරිෆයි කරලා approve වුණාට පස්සේ පේනිය කාඩ් එකක් order කරගන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක මෙතන ඔයාලට දැන් screen එකේ display වෙයි. ඔයාලට අවශ්‍ය නම් ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන්. Thank you.